හායි කොහමද ඔයගලන්ට මම හිතනවා ඔයගොල්ලන් හොඳින් ඉන්නවා කියලා. අද වීඩියෝ එකෙන් අපි පෙන්නන්නේ කැනඩාවේ කොහොමද නත්තල් සමරන්නේ කියලා. මේගොල්ලන් ගොඩක් ලොකුවට කැනඩාවේ නත්තල් සමරනවා. ඒගොල්ලන්ගේ තියෙන ලොකුම ෆෙස්ටිවල් එක මම හිතන් දින. අද අපි ආවා අපි දෙන්නයි අපේ යාළුවෝ කට්ටියකුයි අපි ආවා මෙහෙ තියෙන පාක් එකක් බලන්න. ගොලන්ට පේනවා පිටිපස්සෙන් ලස්සට ලයිට් දාලා තියෙනවා. මම පාක ඇතුළට ගිහිල්ලා ඔයගොල්ලන්ට වීඩියෝ එක දාන්න. එහෙනම් ඔයගොල්ලන් වීඩියෝත් එක්ක අන්තිම වෙනකන් රැඳිලා ඉන්න. අද අපේ ගමන්ට අපි දෙන්න විතරක් නෙවෙයි යන්නේ. අපේ කැනඩාවේ යාළුවෝ කට්ටියකුත් අපිත් එක්ක සෙට් වුණා මේ පාකේ බලන්න යන්න. මගේ ඊළඟ වීඩියෝ එකේ මම මේගොල්ලන් කවුද කියලා අඳුන්වලා දෙන්න. අපේ වීඩියෝ වල ඉස්සරහට ඒ කට්ටියත් ඉඳි අපිත් එක්ක ට්‍රැවල් කරන්න යන්න. එහෙනම් අපි බලමු පාක් එක ඇතුලේ කොහොමද ලස්සන කියලා. අපිට මේ ෆෙස්ටිවල් එක බලන්න යන්න මුලින් ටිකට් බුක් කරගන්න ඕනේ. අපි ඔන්ලයින් තමයි ටිකට් බුක් කරගත්තේ. අපි එතකොට මුලින්ම මේගොල්ලන්ගේ ටිකට් ටික පෙන්නලා අපි ඇතුළට ගියා. ඇත්තටම ඇතුළට ගිය ගාම වෙනම ලෝකයකට ගියා වගේ තමයි හැඟුනේ. මම හිතන දියට මිලියන ගානක බල්බ් මෙතන ලස්සනට ගස්වල සත්තුන්ගේ රූප විදියට හරි ගස්සලා තිබ්බා. ඇත්තටම මාරම ලස්සනක් තියෙන්නේ. මේ තියෙන්නේ වැන්කුවර් වල මම හිතන දියට තියෙන ලස්සනම නත්තල් ට්‍රී එක. ඇත්තට මේක මාරම ලස්සනයි. ගොඩක් කට්ටිය මේ පාක් එකට එන්නේ මේ නත්තල් ගහ බලන්න තමයි. ඇත්තට මේක මාර විදියට චාම් ඒ වගේම මාර ලස්සනක් තියෙන්නේ. මම හිතන දියට මේ පාකේ වැඩිම කට්ටිය ෆොටෝස් ගැව්වේ මේ නත්තල් ට්‍රී එක ගාව. අපිත් ෆොටෝස් ගැව්වා. එහෙනම් අපි ඉස්සරහ පාක් එක තව කොමනවද තියෙන්නේ කියලා බලමු.
දෙන්නත් බෞද්ධ වුණාට අපි ගොඩක් ආසයි නත්තල සමරන්න. ඒක නිසා අපිත් අපේ ගෙදර නත්තල් ගහක් සරසගත්තා. අපි බලමු කොහොමද අපි නත්තල් ගහ අපි දෙන්නත් එකතු වෙලා සරසගත්තේ කියලා. මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. එහෙනම් මේ වීඩියෝ එක ඉවර කරනවා. හැමෝම අපේ YouTube channel එක subscribe කරන්න. Facebook page එක follow කරන්න, share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝදී හම්බෙන්න. මොකද සුබලක් කරලා කියන්නේ. It's okay. Abi aku dulu dah ya. Aku duduk mana? Aku duduk kapan?